නව ශිලා යුගයේ අවසන් වී ආරම්භ වන ඓතිහාසික යුගයේදී මිනිසා දඩයම් යුගයෙන් කෘෂිකාර්මික යුගයට පරිවර්තනය විය. ගොවිතැන තම ජීවිතය රැක ගැනීම සඳහා මිනිසුන් විසින් දීර්ඝ කාලයක් පුරා ගොඩනගාගත් දෙයක් විය. සොබාදහමත් සමග ජීවත් වෙමින් එහි ඇති වැස්ස, මහ පොළව, අවුව එකතුව නිර්මාණය වූ සියල්ලට ශ්‍රමය දෙක් කරමින් මිනිසා ලෝකය වෙනස් කිරීමට කටයුතු කළේය. ගොවිතැන ඇතිවන්නේද මෙම ක්‍රියාවලිය හේතුවෙනි. මින් එකක් හෝ අහිමිවීමෙන් සියල්ල නැතිවී යා හැකිය. මිනිසා යළි තිරිසනෙකු බවට පත්විය හැකිය. මෙයින් සිදුවන්නේ මිනිසත්කම අහිමිවීමයි. එහෙත් ක්‍රමයෙන් ගොවියාට ගොවිකම අහිමිවීමට කටයුතු සිදුවේ. එහි එක් සන්ධිෂ්ඨානයක් වන්නේ හරිත විප්ලවයයි. දෙවන ලෝක යුද්ධයෙන් පසු වැටුණු ලෝකයේ ගොඩනැගීමට යෝජනාව වූයේ කෘෂිකර්මාන්තය දියුණු කිරීමයි. වැඩිවන ජනගහනයට සරලන ප්‍රමාණයට සාම්ප්‍රදායික ක්‍රම මගින් අස්වැන්නක් ලබාගත නොහැකි බව පවසමින් ඒ සඳහා පර්යේෂණ කිරීමට යොමු විය. නව බීජ වර්ග හඳුන්වා දුන් අතර ඒවාට රසායනික පොහොර, කෘෂිකාර්මික වල්නාශක වර්ගද හඳුන්වා දෙන ලදී. මෙම කටයුතු සඳහා මුදල් වියදම් කරන ලද්දේ ප්‍රබල බහුජාතික සමාගම් වන රොකෆෙලර් පදනම සහ ෆෝඩ් පදනමයි. රොකෆෙලර් පදනමේ අධ්‍යක්ෂවරයෙකු වූ රොබර්ට් මැක්නමාරා ලෝක බැංකුවේ සභාපති ධූරයට පත් වූයේ මේ වකවානුවිය. ඒ සමග ඔහු හරිත විප්ලවය ව්‍යාප්ත කිරීමට යොමු විය. හරිත විප්ලවය ලෝක ව්‍යාප්තිය සඳහා මධ්‍යස්ථාන 16ක් ආරම්භ කරන ලදී. ඉන් එකක් නම් ජාත්‍යන්තර වාරි කළමනාකරණ ආයතනයයි. එය ශ්‍රී ලංකාවේ පිහිට වූ අතර ජාත්‍යන්තර සහල් පර්යේෂණ ආයතනය පිලිපීනයේදී ආරම්භ කෙරෙන. වැඩි දියුණු කළ මුල්ම වී ප්‍රභේදය වූ IR8 නිපදවන ලද්දේ එහිදීය. මෙම වී වර්ගය පිළිබඳව රොබර්ට් මැක්නමාරා සඳහන් කළේ විස්කම් වී වර්ගයක් සොයාගත් බවයි. ශ්‍රී ලංකාවේද මේ වී වර්ග නොමිලේ බෙදාහරින ලදී. මේ ක්‍රියාවලිය නිසා සිදු වූයේ එතෙක් රැකගෙන ආ සාම්ප්‍රදායික දැනුම, බීජ, පැලෑටි, ශිල්ප ක්‍රම මෙන්ම භූමියද වෙනස් කිරීමයි, අහිමිවීමයි. ලෝකයේ ඇරඹුණු මේ සිදුවීම් වල බලපෑම ශ්‍රී ලංකාවටද එන්නේ නොමිලේ මෙම බීජ බෙදාහැරීමත් සමගය. ශ්‍රී ලංකාවේ භූමියෙන් සහ ජනගහනයෙන් අති විශාල ප්‍රමාණයක් අයත් වන්නේ ඉඩම් සහ සම්බන්ධ වූ ආර්ථික ජීවිතයක් ඇති ගැමි කෘෂිකාර්මික සමාජයටය. සමාජ, ආර්ථික, දේශපාලන ආදී සෑම අංශයකින්ම මුළු සමාජයම අස්ථාවර භාවයට පත් කළා වූ මූලික හේතු ඇත්තේද මෙම ගැමි සමාජ පදනමෙහිය. නිදහසින් පසු විශේෂයෙන්ම 1977න් පසු සිදු කරන සංවර්ධන සැලසුම් මගින් සිදු වූයේ ගැමි කෘෂිකාර්මික පදනමත් ගැමි ගොවියාවත් විනාශ කර දැමීමය. කුඹුරු ගොවිතැනෙහි පමණක් නොව එළවලු හා වෙනත් ධාන්‍ය නිෂ්පාදනයෙහිද නිරතව සිටින ගොවියා අසාර්ථක ගොවියෙකු ලෙස සලකා ඒ වෙනුවට ව්‍යාපාරික කෘෂිකර්මාන්තය වෙත මාරුවීම සහ එය උත්කර්ෂයට නැගීම සිදුවිය. ශ්‍රී ලංකාව තුළ ඇති කළ යුතු කෘෂිකර්ම මාදිලි පිළිබඳව මෙන්ම සංවර්ධන උපාය මාර්ග පිළිබඳ උපදෙස් දීම අද දක්වාම සිදු කරනු ලබන්නේ බහුජාතික සමාගම් සහ ලෝක බලවතුන්ගේ ඕනෑ එපාකම් අනුව ලෝක බැංකුව සහ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල වැනි ආයතන විසිනි. මේ යටතේ ආනයන නිදහස් කිරීම, රාජ්‍ය මැදිහත්වීම අවම කිරීම, කෘෂිකර්මාන්තය අපනයන දෙසට යොමු කිරීම, කුඩා ගොවීන්ට දෙන ආධාර නතර කිරීම, ජල බදු ක්‍රමයක් ඇති කිරීම මෙන්ම ජලය විකිණීම, ඉඩම් වෙළඳපොළ නිදහස් කිරීම, මහා පරිමාණ කෘෂිකර්මාන්තය ආරම්භ කිරීම, විදේශ ආයෝජකයින්ට අවස්ථාව සැලසීම, දේශීය හා විදේශීය සමාගම් වලට මහා පරිමාණයෙන් ඉඩම් පැවරීම, ශ්‍රී ලංකාව වී ගොවිතැනින් ඉවත්වීම සහ සහල් පිටරටින් ආනයනය කිරීම, වී අලෙවි මණ්ඩලය අහෝසි කිරීම, රාජ්‍ය බීජ ගොවිපොළ වසා දැමීම, බීජ නිෂ්පාදනය පෞද්ගලික අංශයට පැවරීම වැනි කටයුතු ශ්‍රී ලංකාවේද සිදු කරන ලද්දේ. 1977 සිට අද දක්වාත් අනුගමනය කරන ලද මෙම ආර්ථික ප්‍රතිපත්ති ශ්‍රී ලංකාවේ කෘෂිකර්මාන්තය කෙරෙහි ඇති කළ බලපෑම ගැමි දිළිඳු භාවයේ වැඩි වෙමින්
සමාජ අර්බුද කරා වර්ධනය විය. හරිත විප්ලවය ආරම්භ වූයේ ජනගහනයට ප්‍රමාණවත් ආහාර සැපයීමක් සාම්ප්‍රදායික කෘෂිකර්මාන්තයෙන් සිදු නොවන බව පවසමි. ලාභ මුදල් ඉපැයීමේ අපේක්ෂාව මුල් කරගත් ගොවිතැන් ක්‍රමය වෙනුවෙන් සිදු වූයේ ගොවියා ගොවිතැනින් ඉවත්වීමය. ණය ගැතියන් බවට පත්වීමය. වහබී සියදිවි නසා ගැනීමය. මිනිසා සහ සොබාදහම අතර ගැටුම් තීව්‍රවීමය. වසර ගණනාවක පටන් තමන් නිර්දේශ කළ උපාය මාර්ග සාර්ථක වී නැති බව ලෝක බැංකුව විසින්ම පිළිගන්නා ලද වුවත් ශ්‍රී ලංකාවේ ආණ්ඩු දිගින් දිගටම මෙම ප්‍රතිපත්තීන් ක්‍රියාමාර්ග අනුගමනය කරමින් සිටී. මෙම අසාර්ථක භාවයන්හි මිල ගෙවන්නට සිදුවන්නේ ඒවායේ සැලසුම්කරුවන්ට හෝ අදාළ ආණ්ඩුවලට නොව තීරණ ගැනීම සහ සැලසුම් කිරීමේ ක්‍රියාවලියෙහි කොටස්කරුවන් නොවූ දුප්පත් ගොවි ජනතාවටය. හෙටානිද්දට බලාපොරොත්තු ඇති කරගන්න, විශ්වාසයක් ඇති කරගන්න, අපි උපන්, අපි වගා කරපු, අපි රැකගත්ත මේ පොළව අපිට දියුණු කරන්න පුළුවන්, අපිට රකින්න පුළුවන්. ඉඩම්මා කෘෂිකර්ම ප්‍රතිසංස්කරණ ව්‍යාපාරය ආරම්භයේ සිටම පෙනී සිටියේ කෘෂිකර්මය මුල් කරගත් රටේ සමස්ත ආර්ථික සංවර්ධන ක්‍රියාවලිය වෙනුවෙන් විකල්පයක් ගොඩනැගීම සඳහාය. එය දැනුවත් ගොවීන්ගෙන් සමන්විත ගොවි ව්‍යාපාරයක් මගින් මූලිකත්වයේ ගත යුත්තක් බව අප විශ්වාස කරමු. විවිධ සංවිධාන සමාජ ක්‍රියාකාරීන්ගෙන් සමන්විතව ක්‍රියාත්මක වන ජනතා සැලසුම් සංසද සමග ගොවීන්ද විශේෂයෙන් එකතු කර ගනිමින් ගොවි ව්‍යාපාරයක් ගොඩනැගීම ආරම්භ වී ඇත. මෙම ව්‍යාපාරයට සම්බන්ධ වන සියලු දෙනා අවබෝධය ලබාගත යුතු අංශ කිහිපයක් වෙයි. ඉන් පළමුවැන්න නම් සිදු වන්නේ කුමක්දැයි තේරුම් ගැනීමයි. දෙවැන්න පරිසර විද්‍යාත්මක කෘෂිකර්මය පිළිබඳව අවබෝධය මෙන්ම ප්‍රායෝගික පුහුණුවයි. එසේම ගොවි ව්‍යාපාරයක් ගොඩනැගීම සඳහා වන නායකත්ව පුහුණුවයි. ගොවීන් පුහුණු කිරීම අත් නොහැර සිදුවෙමින් පවතී. තෝරාගත් ගම් 176ක් මෙම ක්‍රියාවලියට සම්බන්ධව සිටින අතර තවදුරටත් මෙම ක්‍රියාවලිය සිදු කිරීම සහ ව්‍යාප්ත කිරීම සඳහා නියම ගොවීන් සූදානම් කර තිබේ. ගැමි ගොවීන්ගේ අයිතීන් පිළිබඳව එක්සත් ජාතීන්ගේ සංවිධානය වැනි ජාත්‍යන්තර ආයතනයක අවධානය යොමුවීම අතිශයින්ම වැදගත්ය. ඒ අනුව ග්‍රාමීය ප්‍රදේශවල වැඩ කරන ගොවීන්ගේ සහ අනිකුත් පුද්ගලයින්ගේ අයිතිවාසිකම් පිළිබඳ එක්සත් ජාතීන්ගේ ප්‍රකාශනය බිහිවිය. එය ගොවීන්ගේ ඉල්ලීම් සාධාරණ බව තහවුරු කරන අතර ගොවීන්ට ශක්තියක්ද සපයන ලියවිල්ලකි. එබැවින් ඒ පිළිබඳ සාකච්ඡා වැඩමුළු ගණනාවක් ශ්‍රී ලංකාවේ පළාත් පුරා පැවැත්විය. මෙම කාර්යයේදී වැදගත්ම කාරණය වන්නේ ජාත්‍යන්තර ආයතන බහුජාතික සමාගම් විසින් මෙන්ම ශ්‍රී ලංකා ආණ්ඩුවද අනුදත් රසායනික කෘෂිකර්මය වෙනුවට පරිසර විද්‍යාත්මක ගොවිතැන ගොඩනැගීමයි. රසායනික කෘෂිකර්මාන්තයට හුරුව සිටින ගොවියා මෙන්ම බලධාරීන්ගේද ඇස් ඇරීමට කටයුතු කළ යුතු වෙයි. එවැනි ආදර්ශන ගොඩනැගීම රාජ්‍ය ආයතන සමග එක්වෙමින් ගොවි පොළවල් ආශ්‍රිතව ක්‍රියාත්මක කිරීම මේ වන විට සිදු වෙමින් තිබේ. නාගරික ගෙවතු, උඩරට වනාන්තර සහ ගොවි පොළවල්, කෘෂි වනාන්තර, අතුරුභෝග වගාවන් මෙන්ම එළවලු වගාවන්ද මේ අර්ථයේ ආවරණය වේ. ලාභය පමණක් අරමුණු කරගත් පවතින කෘෂිකර්මාන්තය වෙනුවට පරිසර විද්‍යාත්මක ගොවිතැන මහ පොළවේ පැළ කළ යුතුය. එකිනෙකට පරස්පර පරිසර තත්ත්වයන් ඇති ප්‍රදේශවල මේ කටයුතු සාර්ථකව සිදුවමින් තිබීම සතුටින් සඳහන් කළ යුතු වේ. මන්නාරම කෘෂිකම්කරුවන් ජීවත් වන ප්‍රදේශයේදී එක යායට රටකජු වගා කළ ඔවුන් අද බහුභෝග වගාවට යොමු වී තිබීමද වැදගත්ය. තමන්ගේම බීජ නිෂ්පාදනය කර ගනිමින් දෙමුහුන් බීජ ප්‍රතික්ෂේප කරන තැනට ඔවුන් ගොඩනැගී ඇත. තමන්ට අවශ්‍ය දේ තමන් විසින්ම නිෂ්පාදනය කර ගැනීමටද ඔවුන් අද යොමු වී ඇත. ඉතුරුම් නොතිබුණු පසුබිමක ඔවුන්ගේම ක්‍රමවේදයකට ඉතුරුම් කිරීම ආරම්භ කර තිබේ. ඔවුන්ගේ නිෂ්පාදනයන් සාමූහිකව අලෙවි කිරීමේ ක්‍රමවේදයක් ඔවුන් විසින්ම සකසාගෙන ඇත. මාතර ලවණ බාධකයේ හේතුවෙන් ගම් වතුර නොබැසීම නිසා ඇතිවන තත්ත්වයන් මත රාජ්‍ය ආයතන මැදිහත් නොවුනත් වගා කිරීම ප්‍රයෝජනයක් නැතැයි සිතූ ඔවුහු ඉඩම්මා කෘෂිකර්ම ප්‍රතිසංස්කරණ ව්‍යාපාරයේ මැදිහත් වීම මත නැවත වගා කිරීමට පෙළඹී සිටිති.
රාජ්‍ය යාන්ත්‍රණය නිසා යම් පසුබෑමකට ලක්වත් නිෂ්පාදන අලෙවි කිරීමේ සමුපාකාර ක්‍රමවේදයක් ආරම්භ කර ඇත. ජනතාවට අයිතිකර ප්‍රතිපත්තීන් ආණ්ඩුව ක්‍රියාවට නැගීමට කටයුතු කරයි නම් ඒවා වෙනස් කිරීම සඳහා මැදිහත්වීම සිදු කළ යුතු වේ. පසුගිය කාලයේ පුරා එවැනි ප්‍රතිපත්තීන් සහ ක්‍රියාකාරීත්වයන්ට එරෙහිව උද්ඝෝෂණ කිරීම, ජනතාව දැනුවත් කිරීම, බලධාරීන් සමග සාකච්ඡාවන්ද පවත්වන ලදී. ශුද්‍ර මූල්‍ය ණය නිසා විපතටපත් වූවන් සමග උද්ඝෝෂණ පැවැත්වීම, අදාළ පනත් පිළිබඳ බලධාරීන් සමග සාකච්ඡා කිරීම මෙන්ම විකල්ප ප්‍රතිපත්තීන් ගොඩනැගීමද මාධ්‍ය සාකච්ඡා පවත්වමින් අනිකුත් ජනතාවට තමන්ගේ ගැටලු ඉදිරිපත් කිරීමටද අවස්ථාව සලසා දෙන ලදී. ඇඹිලිපිටියේ චන්ද්‍රිකාවැව මත සූර්ය පැනල ඉදිකිරීම නිසා පරිසරයට මෙන්ම ගොවියාට සිදුවන හානියට විරුද්ධව උද්ඝෝෂණ ව්‍යාපාරයක් මෙහෙය වූ අතර ජුනි 5 වන දින කළු විරෝධතාව නමින් විරෝධතා ව්‍යාපාරයක් සිදු කරන ලදී. එලෙසම මාවතගම ප්ලාස්ටික් කම්පැනියට විරුද්ධව මෙන්ම බතලගොඩවත්ත ජනතාවගේ ඉල්ලීම් දිනා ගැනීම සඳහාද විරෝධතා උද්ඝෝෂණ ක්‍රියාත්මක විය. රාජාංගනය යාය 4 ළමා මිතුරු පාසලේ ක්‍රීඩා පිටිය කෙසෙල් අපනයන සමාගමක් වෙත ලබා දීමට එරෙහිව එම ප්‍රදේශයේ ගුරුවරුන් සහ ගොවීන් පිරිසක් අද දහවල් මානව හිමිකම් කොමිසමට කැඳවා තිබුණා. රාජාංගනයේ යාය 4 විද්‍යාලයේ ක්‍රීඩාංගනයේ සතුටම ආණ්ඩුකාරවරයා නියෝග කරන කෙසෙල් වගා ව්‍යාපෘතියක පෞද්ගලික ව්‍යාපෘතියක් මේක. මේ ව්‍යාපෘතියට පවරන්න. මේක ටිකක් දීර්ඝ කාලීන වෙන ප්‍රශ්නයක්. මේ ව්‍යාපෘතියට ඉඩම් හොයාගන්න රජයේ ඉඩම් අල්ලගන්න විශාල සහයක් දක්වනවා. වහාම මේ පෞද්ගලික ආයතනයක් විසින් රාජාංගනයේ ළමා මිතුරු පාසල් ඉඩමේ කොටසක් කෙසෙල් සැකසුම් මධ්‍යස්ථානයක් ඇති කිරීමට එරෙහිව උතුරු මැද පළාත් ජනතා සැලසුම් සංසදයේ සමගද උද්ඝෝෂණ කිරීම මෙන්ම මානව හිමිකම් කොමිසමට පැමිණිලි කිරීමද උරුමය නමින් ඉඩම් ඔප්පු ලබා දෙමින් ගොවීන්ගේ ඉඩම් විකිණීමට අවශ්‍ය පසුබිම සකස් කිරීමට එරෙහිවද විරෝධතා සහ බලපෑම් සිදු කරන ලදී. මේ හදන්නේ ඉඩම් සඳහා පරම අයිතියක්, සින්නක්කර අයිතියක් ඉඩමට ලබා දීලා ඒක නිදහස් වෙළඳ පොළ ඇතුලේ ඉතාම සොච්චම් මුදලකට ඕනම ආයෝජකයෙකුට බැංකුවකට මුදලාලි කෙනෙකුට ලබා ගන්න පුළුවන් තත්ත්වය නිර්මාණය. මේ වාසිය තියෙන ඇත්තටම සින්නක්කර ඉඩම් ඔප්පුවක් හැමීමේ මූලික වාසිය තියෙන්නේ ගොවියාට නෙමෙයි. 2024 මැයි 1 වන දින ඇඹිලිපිටිය වාපි උද්‍යානයේදී දැවැන්ත ගොවි මෙයිවැලියක් පැවැත්වීමටද හැකියාව ලැබුණු අතර එය බොහෝ විට ගොවීන් වෙනුවෙන් පවත්වනු ලැබූ පළමු මෙයිවැලියද විය. මේ ක්‍රියාකාරීත්වයන් දැවැන්ත දේශපාලන වැඩපිළිවෙලකි. දැවැන්ත අශුද්ධ දේශපාලන බලවේගවලට එරෙහි අරගලයකි. එබැවින් ජනතාව අතර ගැටුම් අවම කර ගනිමින් ඒ ප්‍රජාවන් තේරුම් ගනිමින් ඒ ප්‍රදේශවලට බලපාන ප්‍රධාන ගැටලු පිළිබඳව අවබෝධය ලබා ගනිමින් ඒකාබද්ධව කටයුතු කළ යුතුව ඇත. අලිමිනිස් ගැටුම, ස්වභාවික සම්පත් කොල්ලය, ශුද්‍ර මූල්‍ය ගැටලුව, ප්‍රවාහනය සහ වතු ජනතාවගේ ගැටලු පිළිබඳව අනෙකුත් දිස්ත්‍රික්කවල ජනතාව සමග අත්දැකීම් බෙදා හදා ගනිමින් විසඳුම් ලබා ගැනීමට සාමූහික ක්‍රියාකාරීත්වයකට පැමිණීමට අවශ්‍ය කටයුතු මේ වසර තුළදී සිදුවිය. Sri Lanka is also trying to catch up in export of food grains, and that could be the reason that their hunger situation is really worsening. ජාත්‍යන්තරව ආරම්භ වූ විනාශකාරී ගමන ආපසු හැරවීම තනි රටක ගොවීන්ට කළ නොහැකි කාර්යයකි. ඒ නිසා පීඩාවට පත් වූ අනිකුත් රටවල ගොවීන් සහ ජනතාව සමග සාමූහික ගමනකට එක්විය යුතුය. මේ නිසා 2024 වර්ෂය තුළ එවැනි වැඩසටහන් ගණනාවකට සහභාගී වීමට ඉඩම් හා කෘෂිකර්ම ප්‍රතිසංස්කරණ ව්‍යාපාරයට සහ ජනතා සැලසුම් සංසද ක්‍රියාකාරිකයින් ගොවීන් මෙන්ම ගොවි කාන්තාවන්ටද අවස්ථාව ලැබිණ. කොලොම්බියාව, රෝමය, ඉන්දියාව, බංග්ලාදේශය, තායිලන්තය, කිව්බාව වැනි රටවල ජනතාව සමග හුවමාරු කරගත් දැනුම, ලබාගත් අත්දැකීම්, ඇතිකරගත් සබඳතා ශ්‍රී ලංකාවේ ගැමි ගොවි ව්‍යාපාරයේ ගොඩනැංවීම සඳහා අතිශයින්ම වැදගත්ය. ප්‍රධාන ධාරාවේ මාධ්‍යයන් මෙවැනි ව්‍යාපාරයකට දක්වන සැලකිල්ල අල්පය. විකල්ප මාධ්‍ය ධාරාවට අයත් අපගේ සංදේශයේ සංග්‍රහවද විසුර YouTube සහ Facebook නාලිකාවද තාක්ෂණයේදී දියුණු කර ගනිමින් මේ සියල්ල පිළිබඳව ලිපි ලේඛන පළ කරමින් වැඩසටහන් විසුරුවා හරිමින් තිබේ. මීට අමතරව පොත්පත් ගණනාවක්
ප්‍රකාශයට පත් කිරීමටද හැකියාව ලැබින. දීර්ඝ ගමනක 34 වසර පසු කරන මේ මොහොතේ පසුගිය වසරට සාපේක්ෂව ඉදිරියට යාමට හැකියාව ලැබීම සතුටට කරුණකි. අත්හදා බැලීම්වල කරන ලද පර්යේෂණවල සාර්ථකත්වයන් පරිසර විද්‍යාත්මක කෘෂිකර්මය මහ පොළොවේ අස්වැද්දවීමට මාඟු පිටුවහලක් වෙයි. රසායනික කෘෂිකර්මයට වැඩි අවධානයක්, වැඩි සහායක් විද්‍යුතුන්ගෙන්ද ආයතන වලින් මෙන්ම රජයන් මගින්ද දක්වන මොහොතක පරිසර විද්‍යාත්මක කෘෂිකර්මයේ ගොඩනැගීමට කටයුතු කිරීමම අරගලය. ඒ අරගලය සාර්ථක වන්නේ දැවැන්ත ගැමිගොවි ව්‍යාපාරයක් ගොඩනැගීමෙන් පමණක් යයි අප විශ්වාස කරමු. ඒ මෙය හුදු කෘෂිකාර්මික ගැටලුවක් පමණක් නොව සමාජ ආර්ථික දේශපාලන ගැටලුවක්ද වන නිසාය. ඒ නිසා අපි මහ පොළොවේ පස පෙරලා නැවුම් පසක් මතු කර ගනිමින් අලුත් අස්වැන්නක් ලැබීමට එකතුව අධිටන් කර ගනිමින් ඉදිරියට ගමන් කරමු. නොනැවතී යා යුතුය. අස්වැන්න ලැබිය හැක්කේ එවිටය.